හායි යාළුවනේ, ඔයාලා හැමෝම අප අවට තියෙන දේවල් කියන පාඩම ගැන පුදුම වෙලා ඇති නේද? ගස්, වතුර, වාතය මේ හැමදේම හදලා තියෙන්නේ පදාර්ථයෙන්. ඒ කියන්නේ මැටර්. අද අපි මේ පදාර්ථයේ මූලික අවස්ථා තුන ගැන සරලව පහසුවෙන් ඉගෙන ගමු. පදාර්ථයේ මූලික අවස්ථා බලමු. පදාර්ථයට මූලික අවස්ථා තුනක් තියෙනවා. ඝන, ද්‍රව, වායු. මේ අවස්ථා තුන වෙන් කර හඳුනාගන්නේ කොහොමද කියලා අපි බලමු. මුලින්ම බලමු ඝන ද්‍රව්‍යයක විශේෂ ලක්ෂණ දෙකක් තියෙනවා. නිශ්චිත හැඩයක් තියෙනවා, නිශ්චිත පරිමාවක් තියෙනවා. උදාහරණ විදිහට ඉඳිකටුවක්, යකඩ ඇණයක්, ප්ලාස්ටික් පුටුවක්, කොස් ගසක් මේවා කුමන භාජනයක දැම්මත් Tamanගේ හැඩය සහ ප්‍රමාණය වෙනස් කරගන්නේ නැහැ. දැන් බලමු ද්‍රව ද්‍රව්‍ය මොනවද කියලා. ද්‍රවවල ලක්ෂණ මෙන්න මේවයි. නිශ්චිත හැඩයක් නෑ. ඒත් Taman අඩංගු වෙන භාජනයේ හැඩය ගන්නවා. නිශ්චිත පරිමාවක් තියෙනවා. උදාහරණ විදිහට ජලය, පොල් තෙල්, දෙහි යුෂ, කිරි, දොඩම් යුෂ. ඔබ වතුර වීදුරුවකට දැම්මොත් වීදුරුවේ හැඩය ගන්නවා. බෝතලයකට දැම්මොත් බෝතලේ හැඩය ගන්නවා. වායු ද්‍රව්‍ය. අන්තිමට වායු ද්‍රව්‍ය. මේවා තමයි හරිම වෙනස්. වායු වල ලක්ෂණ මොනවද? නිශ්චිත හැඩයක් නෑ, නිශ්චිත පරිමාවක් නෑ. උදාහරණ විදිහට ජල වාෂ්ප, LP gas, oxygen, carbon dioxide. වායුවක් හැම විටම තමන් අඩංගු අවකාශය පුරාම පැතිරී යනවා. සුවඳ කියන්නේත් වායු වර්ගයකට අයත් දෙයක්. හැබැයි යාළුවනේ අප අවට තියෙන හැමදේම පදාර්ථය නෙවෙයි. පදාර්ථයක් වෙන්න නම් එයට ස්කන්ධයක් සහ ඉඩක්, ඒ කියන්නේ පරිමාවක් අවශ්‍යයි. සුවඳ සහ තාපය, ආලෝකය වගේ දේවල් ශක්ති ගණයට අයත් වෙනවා. මේවා පදාර්ථයේ ඝන, ද්‍රව හෝ වායු අවස්ථා නොවේ. ඉතින් ඝන, ද්‍රව සහ වායු ගැන ඔයාලට දැන් හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති. ඔයාලා දන්න පදාර්ථයට අයත් තවත් උදාහරණ කමෙන්ට් එකකින් අපිට කියන්න. මේ වීඩියෝ එකෙන් ඔබ වැදගත් යමක් අවබෝධ කරගත්තා නම් පදනම චැනලය සබ්ස්ක්‍රයිබ් කර ඔබේ යාළුවෙකුට බලන්නත් ෂෙයා කරන්න. තවත් විද්‍යා පාඩමක් සමගින් අපි නැවත හමු වෙමු. ගිහින් එන්නම්. 2026 නව අධ්‍යාපන ප්‍රතිසංස්කරණ යටතේ 6 ශ්‍රේණියට පය තැබූ ආදරණීය දූ පුතුන් වෙනුවෙන් මූලික විෂයන් 22ම ආවරණය වන පරිදි සකස් කළ මොඩියුල් බයි මොඩියුල් කට්ටල පෙළ දැන් ඔබට. පාසල් පාදක ක්‍රියාකාරකම් ඉතාම කෙටි කාලයකින් සහ පහසුවෙන් හදාරන්නට මඟ පෙන්වන මේ සුවිශේෂී පාඩම් මාලාව පිළිබඳව අපි දැන් සරලව අධ්‍යයනය කර බලමු. එදිනෙදා ජීවිතයේ ගැටලු විසඳීම සඳහා ගණිතමය සංකල්ප ඇසුරෙන් තර්කානුකූලව ලොව දකින්නට හුරු වන්න ගණිතය. නිරීක්ෂණය සහ පරීක්ෂණාත්මක ක්‍රමවේද ඔස්සේ සොබාදහමේ සහ විශ්වයේ සැඟවුණු අභිරහස් ගවේෂණය කරන්න. විද්‍යාව. අපේ හෙළ භාෂාවෙහි ඇති අසිරිමත් සුන්දරත්වය මෙන්ම අභිමානවත් සාහිත්‍යමය ප්‍රෞಢත්වය හදවතින්ම විඳින්න. සිංහල. ජාත්‍යන්තරයේ ජයගැනීම සඳහා අවශ්‍ය වන ගෝලීය සන්නිවේදන කුසලතා වර්ධනයට ශක්තිමත් පදනමක් ගොඩනගන්න ඉංග්‍රීසි. විවිධ ජාතීන් අතර අන්‍යෝන්‍ය සුහදතාවය සහ සහජීවනය වර්ධනය කරන අපේම සහෝදර භාෂාව හදාරන්න දෙමළ. අප වටා ඇති ස්වභාවික පරිසරය, දේශගුණය සහ පෘථිවියේ විස්මිත භූගෝලීය සැකසුම පිළිබඳ මනා අවබෝධයක් ලබා ගන්න භූගෝල විද්‍යාව. දේශයට ආදරය කරන, නීතියට ගරු කරන, වගකීම් සහගත සහ ගුණගරුක යහපත් පුරවැසියෙකු ලෙස සමාජයට එක්වන්න පුරවැසි අධ්‍යයනය. නිරෝගී ශරීරයක් මෙන්ම ප්‍රබෝධමත් මනසක් පවත්වා ගනිමින් ක්‍රියාශීලී ජීවිතයක් ගත කරන රහස් ඉගෙන ගන්න සෞඛ්‍ය හා ශාරීරික අධ්‍යයනය. අපේ අභිමානවත් ඓතිහාසික උරුමයන් සහ වටිනා අතීත පාඩම් තුළින් හෙට දවසේ අනාගතය වඩාත් සාර්ථකව පෝෂණය කරමු ඉතිහාසය. සම්මා සම්බුද්ධ දහමේ ආලෝකයෙන් ජීවිතය හැඩගස්වාගෙන උසස් සාර ධර්ම සහ ආධ්‍යාත්මික සුවය ළඟා කරගන්න බුද්ධ ධර්මය. දෙවිදුන්ගේ ආශිර්වාදය සහ මඟ පෙන්වීම සමගින් මුළු මහත් ජීවිතයටම ආදරය සහ කරුණාව නොමදව එක් කරගන්න. කතෝලික ධර්මය. කිතුණු දහමේ උතුම් පණිවිඩය ආදර්ශයට ගනිමින් සාමය, සහෝදරත්වය සහ දයාව පිරි උදාර ජීවිතයක් ගත කරන්න. ක්‍රිස්තියානි ධර්මය. උතුම් ආගමික ශික්ෂණය. විනය සහ සදාචාරාත්මක මඟ පෙන්වීම් තුළින් ගුණාංග වලින් පිරිපුන් ආදර්ශමත් ජීවිතයක් ගොඩනගන්න ඉස්ලාම් ධර්මය. නිරන්තරයෙන් වෙනස් වන නවීන තාක්ෂණය සමගින් අත්වැල් බැඳගෙන ඩිජිටල් ලෝකයේ සැබෑ දක්ෂයෙකු ලෙස ඉදිරියටම යන්න. තොරතුරු සන්නිවේදන තාක්ෂණය. අලුත් විදිහට හිතන, නිර්මාණශීලී අදහස් ඇති, හෙට ලොව දිනන සාර්ථක ව්‍යවසායකයෙකු වීමේ සිහිනය සැබෑ කරගන්න. ව්‍යවසායකත්වය හා මූල්‍ය සාක්ෂරතාව. ප්‍රායෝගික තාක්ෂණික දැනුම සහ විවිධ මෙවලම් භාවිතය පිළිබඳ නිපුණතාවය ලබාගෙන ස්ව ශක්තියෙන් නැගී සිටින්න. ජීවිතය සඳහා තාක්ෂණය. අපේ රටට සම්පතක් වූ වටිනා ජල මූලාශ්‍ර රැක ගැනීමටත් එහි ඇති ස්වභාවික අසිරිය අගය කිරීමටත් පෙළඹෙන්න. ජල ගොමුවේ අසිරිය. මෙරට ජාතික ආර්ථිකයේ රන් සම්පත බඳු වූ පොල් කර්මාන්තයේ වටිනාකම සහ එහි ඇති විවිධ ප්‍රයෝජන වටහා ගන්න. පොල් කර්මාන්තය. ඔබේ නිදහස් සිතුවිලි, හැඟීම් සහ අපූර්ව නිර්මාණශීලී හැකියාවන් විවිධ වර්ණවලින් අලංකාර ලෙස හැඩගන්වන්න. චිත්‍ර කලාව. රිද්මයානුකූල චලනයන් සහ ඉරියව් තුළින් අපේ දේශීය නර්තන කලාවේ උරුමය මතු පරපුර වෙනුවෙන් සුරක්ෂිත කරගන්න නර්තනය. මියුරු ස්වර පද්ධතීන් තුළින් මනස සුවපත් කරන සහ රසවින්දනය පෝෂණය කරන මధుර පෙරදිග සංගීතයට සවන් දෙන්න. පෙරදිග සංගීතය. ඔබේ රංගන කුසලතාවන් සහ සහජ හැකියාවන් වර්ධනය කර ගනිමින් පෞරුෂය මුළු ලොවටම විදහා දක්වන්න. නාට්‍ය හා රංග කලාව. මෙම සියලුම අධ්‍යාපනික ග්‍රන්ථ ශ්‍රී ලංකාවේ ඕනෑම තැනක ඇති ඔබට ආසන්නතම ප්‍රමුඛ පෙළේ පොත් වෙළඳ සැලකින් දැන් ඔබට පහසුවෙන් මිලදී ගත හැකියි. නැතිනම් අදම www.padanamapublications.lk web අඩවියට පිවිස ඔබගේ ඇනවුම සිදු කරන්න. වැඩි විස්තර සඳහා 071 800 8533 අංකයට අමතන්න. නැතිනම් එම අංකයටම WhatsApp පණිවිඩයක් යොමු කරන්න. පදනම ප්‍රකාශන හෙට දවස දිනන දරුවෙකු වෙනුවෙන්..